Hello everyone. සුපුරුදු පරිදි අපි අදත් ඇවිල්ලා ඉන්නවා Slowmo Sri Lanka YouTube channel එක ඔස්සේ ඔයගලන්ට සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න කොහොමද කියන තේමාව යටතේ අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ගොඩක් ලේසි දෙයක්. tenses අතරම අපි කතා කරනවාද model verb එකක් can කියන model verb එක. ඉතින් මම මතක් කරනවා අපි ඉගෙන ගන්නේ පොඩි සුළු කාලයයි. ඒ කාලය තුල උපරිමයෙන්ම ප්‍රයෝජන ගනීවි කියලා මම ලොකුවටම විශ්වාස කරනවා. ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳී ඉඳලා. ඉතින් විනාඩි 10 සෙෂන් එකක් තමයි යන්නේ. මේ වගේ ටයිම් එක අපි දැන් ස්ටාර්ට් කරමු. right. අපි කතා කරන්නේ can කියන්නේ පුළුවන්. ඇත්තටම ඔයාට පුළුවන්. අපි මෙහෙම බලමු. දැන් ගොඩක් අයට ඇත්තටම ඉංග්‍රීසි දැනුම තියෙනවානේ. ව්‍යාකරණ කිව්වම සමහර අයට ඒකේ උපරිමයෙන්ම තියෙනවා. හැබැයි ගොඩක් අයට ඔය ව්‍යාකරණ දැනුම කියන එක නෑ. නමුත් ඒගොල්ලන්ගේ සමාජයෙන් හරි පෞල් පසුබිමෙන් හරි ඒගොල්ලන් කතා කරන්න එහෙම පුරුදු වෙලා තියෙන. දැන් බබෙක් ගත්තා. ඒ බබාට අපි ව්‍යාකරණ මොනවද කියලා දීලා නෑනේ. ඒ බබාට කනට ඇහෙන දේ තමයි ඒ බබා කතා කරන්නේ නේද? ඒ නිසා පුංචි ළමයින්ට ඉංග්‍රීසි වුණත් ටක් ගාලා යනවා. ඒගොල්ලෝ අර අපි වගේ ග්‍රැමර් හරියයිද වරදීද අර hina වේද ඒ ප්‍රශ්නේ ඒගොල්ලන්ට නෑ. අන්න ඒ බබෙක් වගේ තමයි අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න මනස හදා ගන්න ඕන. එයා hina වුණාද? එයා මං ගැන මොනවා හිතයිද? කිසිම ගැටලුවක් නෑ. අපිට කරන්න තියෙන්නේ අපි අපේ මේ දැනුම පොලිෂ් කරගෙන අපේ මේ කට අරින්න ඕනේ. ඉංග්‍රීසි කතා කරනකොට ආශාවක් තියෙනවනම් අනිවාර්යයෙන්ම කට අරින්න ඕනේ. නැත්නම් ඉංග්‍රීසි නම් කතා වෙන්නේ නැහැ. ඒ හින්දා කට අරින්න කතා කරන්න මම අර කිව්ව විදියටම ඔයා තනියෙන් ඒක ස්ටඩි කරනවා නම් ගැටලුවක් නැහැ. ඒක හරිම සාර්ථක ක්‍රමයක්. ගොඩක් අය එහෙම තමයි ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙන්නේ. ඉතින් කතා කළත් වැඩි. නමුත් මම අර ඒක ඔයාගේ ඔළුවට දෙන්න ඕනේ. මේක දෙන්නට කලින් මේ ලෙසන් එකට වැඩිය වැදගත් ඔයාගේ මේ ලෙසන් එකෙන් ගන්න එක වාක්‍යද කියන්නේ. ඔයා ගන්න එක වාක්‍යයක් වෙන්න පුළුවන්. ඒ ගන්න එක වාක්‍යයේ ඉඳලා ඔයාලගේ මනසේ තියාගන්න මේක මම කොහොමද මේක ප්‍රායෝගිකව මම ඇප්ලයි කරන්නේ. මම කොහොමද මේක සාමාන්‍ය ජීවිතයට ගලපගන්නේ කියන එක බලමු. මේ can කියන්නේ පුළුවන්. ඉතින් අපි බලමු වාක්‍යයක් හැදෙන හැටි. මම කිව්වා ඉංග්‍රීසියේ වාක්‍යයක් හැදෙනකොට වචන තුනකින් තමයි සාමාන්‍යයෙන් හැදෙන්නේ නේ. වචන තුනකින් තමයි ඒක යන්නේ. අපි කියන subject කියන්නේ කරන කෙනා නේද? මුලින්ම එහෙනම් subject. ඊට පස්සේ අපේ යාළුවා මෙයාට කියනවා model verb එකක් මේක can. මේක අපි අනිවාර්යයෙන්ම යොදන දෙයක්. අනිවාර්යයෙන්ම අපේ ප්‍රායෝගික භාවිතයට මේක අවශ්‍ය වෙනවා. මම ටක් ගාලා කියන්නම් ඔයගලන්ට දෙන්නේ ලේසියෙන් මේ දෙන පොඩි දේ ඔලුවට දාගන්න විතරයි. ප්‍රැක්ටිකලි ගන්න මම නැවතත් මතක් කරන්නේ. ඒකයි නැත්තම් සාම්ප්‍රදායික ක්‍රමයට අපි ඉගෙනගෙන ගියා. එතනින් ඉවරයි. can එකත් එතනින් ඉවරයි නේද? එතනින් ඉවර වෙන්න බෑ. yes I can, yes we can කියලා මනසට දෙන්න දීලා අපි මේ ලෙසන් එක ගමු හරියටම. subject can. ඊට අපි දානවා verb එකක්. මතක තියාගන්න මේ can එකත් එක්ක පිටිපස්සෙන් අනිවාර්යයෙන්ම verb එකක්. ඔයාලා දන්නවා verb එකක් කියන්නේ මොකක්ද කියලානේ? verb එකක් කියන්නේ ක්‍රියාවක්. නේද? ක්‍රියාවක් කරන දෙයක්. ක්‍රියාපදයක්. ඊට පස්සේ මෙන්න මේ තුන. ඊට අමතරව අපිට දාන්න පුළුවන් තව කර්මපද පිටිපස්සට. subject කියන්නේ කරන කෙනා මම ගන්නවා. I මේ can මෙතෙන්ට දානවා. I can verb එකක්. I can run. right. I can run. මට පුළුවන් දුවන්න. හරි ලේසිනේ. අද ඔයා මේ වාක්‍ය ගන්නවා. ඔයාට මේක අනිවාර්යෙන්ම මේ වාක්‍ය හදන්නත් පුළුවන්. ඒක කතා කරනවද නෑ. ඔයා හිතන්නේ කොහොමද? I can run. right. මම වෝඩ් එකෙත් ලිව්වා. හරිවද? සමහරට පොතෙත් ලියනවා ඇති. හිතෙත් ලියනවා ඇති. නමුත් මේක ගැටලුව තියෙන්නේ ඔයගොල්ලෝ ප්‍රායෝගිකව මේක ගන්නෙ නැති එක. ඒක ප්‍රායෝගිකව ගන්න කතා කරන්න ගන්න. මේ බෝඩ් එකේ තියෙන එකම තමයි යන්නේ අපි කටින් කතා කරන්නේ. මේක 아무තු දෙයක් නෙමෙයි. මේක ලියන එකනේ. කතා කරන්න වෙන එකක් ඇති නේද ඉංග්‍රීසි වල? නෑ. මේක කතා කරන්න. බය වෙන්න එපා. I can run. කවුරු යනවා ඔයාලට දුවන්න පුළුවන්ද? yes I can. එච්චරයි. ඉංග්‍රීසි හරි ලේසි. හිතන්න විතරයි තියෙන්නේ. බය නැති කරගන්න බයක් වෙන්න ඇත්තම දෙයක් නෑ මේකේ. right. I can run. මට පුළුවන් දුවන්න. ඉතින් ඔයාලා වාක්‍ය 100ක් වුණත් හදයි. නේද? හදන්න. අනිවාර්යයෙන්ම හදන්න. හදලා කඩට හුරු කරගන්න. right. අන්න අපි මුල් එක ලිව්වා. ඉතින් මේ වගේ කීපයක්ම අපිට ලියන්න පුළුවන්. I can ඔයගොල්ලෝ සමහරවිට දැන් කියනවත් ඇති මෙන්න මේ දේවල් කියලා නේද? I can do. මට පුළුවන් කරන්න.
කෙනෙක් අහනවා ඔයාගෙන් ඉංග්‍රීසි වලින් අහන්නේ. ඒ කියන්නේ ඔයාගේ යාළුවා කවුද? ටෙඩි බෙයාද කවුද? බිත්තියේ ඉන්න කැලෙන්ඩර් එකේ ඉන්න කෙනාද? කවුරු හරි ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔයාම අහන්නේ ප්‍රශ්නේ එයා වෙලා. ඊට පස්සේ ඔයා උත්තර දෙන්න නැවත යාට. තේරුණා? ඒක තමයි සාර්ථකම ක්‍රමයක් ඒක. අපිත් අත්දැකපු සාර්ථකම ක්‍රමයක් තමයි තනියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට එයා වෙන්න ඊට පස්සේ එයාට උත්තර දෙන ඔයා මෙහෙන් කෙනා වෙන්න ඕනේ. හරිද? හරි. I can do. මම අහනවා මගෙන් ඔයාට ඒක කරන්න පුළුවන්ද? ඔන්න yes කියලා දාන්න ඉස්සරහින්. Yeah. Yes. I can do it. It. ලකු දෙයක් නෙමෙයි නේ අපේ it එක්ක නේද? කතාවේදී ගොඩාක්ම භාවිත වෙනවා. It. ඒක. I can do it. ඔව් මට ඒක කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්ට දාන්න පුළුවන් තව ඒවා. I can dance. I can dance. මට පුළුවන් නටන්න. හරිද? I can dance well. මට හොඳට නටන්න පුළුවන්. ඒ විදිහට කියන්න පුළුවන්. ඇත්තටම අපිට මේක භාවිතා වෙනවා. මේක අනිවාර්යයෙන්ම මේ can එකත් එක්ක අහන ප්‍රශ්න වලට දැන් ඔයාලට ලියන්න පුළුවන්ද? Write. I can write. මට ලියන්න පුළුවන්. ඒ වගේ දාන්න පුළුවන්. අපි දැන් වෙනම එකකට යමු. මෙන්න මේක බලන්න. මේ ප්‍රායෝගිකව කතා කරන්න බලනවා දකින්නවා නේද? I can see. I can see. මට පුළුවන් දකින්නද? right. මට පුළුවන් දකින්න. මේක අපි සරල භාවිතය. දැන් අපි මේ can කියන එක පුළුවන්ම ගත්තට ප්‍රායෝගිකව අපි කතා කරනවා මෙහෙම. I can see කියන එකෙන් ගන්නෙ මට පේනවා. මට පේනවා ඔයාව. I can see you. I can see you. මට ආව පේනවා. අර අහනවා ඔයාට මාව පේනවද? ඊට පස්සේ මම කියන්නේ yeah, I can see you. මට ඔයාව පේනවා. මේ පේනව නේද? මට පුළුවන් කතා කරන්න නෙමෙයි මේ හරි ප්‍රායෝගිකයි. අපි කතා කරන්නේ සිංහලට යන වාක්‍ය. I can see you. මට ඔයාව පේනවා. ඔයා දැන් කර කර ඉන්නේ මොකද්ද? ෆෝන් එක ළඟින් තියාගෙන මේකට මේ අමාගේ මේ රෙකෝඩින් එක නැත්නම් වීඩියෝ එක ඇහෙනවා නේ මේක ඇහෙනවා. එතකොට ඇහිලා බෑ අහන්න ඕනේ. ඇහුවා තමයි මෙයා මේකට ගන්නෙ. උමනාවෙන් අහනවා ඇති කියලා මම විශ්වාස කරනවා. I can see you. මට ඔයාව පේනවා. ඕනනම් ලියලා බිත්තිය ගහලා තියාගන්න. මේක හරියම ප්‍රායෝගිකයි. මට ඔයාව පේනවා. I can see you. අර ටයිටැනික් song එකේ තියෙන්නේ I can feel you. එහෙම කියලා නේද? ඒ කියන්නේ එයාගේ නැති වුණු fiancé ඉන්නේ. right. ඒ තමන් ආදරය කරන කෙනාට කියන්න පුළුවන් මට ඔයාව පේනවා. ඔයාව නිින්ද ගියත් පේනවා. ඒ වගේ නේද? right. message කරන්න උනත් පුළුවන්. ඔයගොල්ලෝ ඒක practically ගන්න අනිවාර්යෙන්ම. ඊට පස්සේ I can hear. මට ඔයාව ඇහෙනවා. මට පුළුවන් ඔයාව ඇහෙන එක නෙමෙයි. මට ඔයාව ඇහෙනවා. I can hear. මට ඔයාව ඇහෙනවා. මම සිංහලෙන් ලියන්නේ. I can hear. මට ඔයාව ඇහෙනවා. Yes, I can hear you. දැන් කෝල් එකෙන් එයා කියනවා ඔයාව ඇහෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඔයාට එයාව ඇහෙනවනේ. ඔයා කියන්නේ මොකද? Yeah, I can hear you. ලේසි කතා කරන්න. කතා කරන්න මූලිකවම. ඔයාලට මේ එක වාක්‍යයක් ඇති ඔයා කඩට හුරු කරගන්න. right. ඊළඟ එක I can understand. මට ඔයාව තේරෙනවා. මට ඔයාව තේරුම් ගන්න පුළුවන්. මට ඔයාව තේරෙනවා. ඊට පස්සේ ඔයාට මම තේරුම් ගන්න බැරිද? එයා අහනවා. එතකොට ඔයාට කියන්න පුළුවන් I can understand. මට ඔයාව තේරෙනවා. right. ඊට පස්සේ ලියනවා ප්‍රසිද්ධ I can feel. මට දැනෙනවා කාවද? ඔයාව. I can feel you. මේක තේරෙනව මොකද්ද? මට ඔයාව දැනෙනවා. I can feel you බබා. දාන්න මෙසේජ් එකක් අද නේද? එතකොට එයාත් ඉගෙන ගන්නවා, ඔයාත් ඉගෙන ගන්නවා. I can feel you. right. ඊට පස්සේ අපි කතා කරමු I can. අපි දැන් I දැම්මා, V දැම්මා. දාන්න පුළුවන් V. මේක ඒක වචන බහු වචන ભેදයක් නෑ. මේ can එක මට ඒක කියන්න බැරි වුණා. මේ can එකත් එක්ක I, V, you, they, she, මාලා ඕන එකක්. හරිද? ඊට පස්සේ මම දානවා Shani. Shani can dance. Shaniට පුළුවන් නටන්න නේද? ඒ වගේ ඔයගලන්ට ඕන තරම් මේ වාක්‍ය මේ පැටර්න් එකෙන් හදන්න පුළුවන්. මම මතක් කරනවා ඕගලන්ට
ඔළුවේ තියාගන්න එකම දේ මේක ප්‍රැක්ටිකලි ගන්න. අනිවාර්යෙන් ඔයාට ඉංග්‍රීසි පුළුවන්. ඒ කියන්නේ මම. ඔයාට ඉංග්‍රීසි පුළුවන්. ඔයාට තියෙන එකම දේ මේ කියලා දෙන දේවල් ඔයගොල්ලෝ ප්‍රැක්ටිකලි හිතන්න, වාක්‍ය හදන්න, හදලා මනසින් හිතන්න. ඔයගොල්ලෝ සාමාන්‍ය ජීවිතේ ඉන්නකොට ඒ දේවල් ඇප්ලයි කරන්න try කරන්න. ඒක තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන අර එනවනේ අන්නේ හදාගන්න. ඊට පස්සේ මේවා ඔයාගේ මොලේ ගන්න ඔයාට නොතේරිම. එතකොට තමයි ඔයාට ඉංග්‍රීසි ආවා කියන දේ දවසක දැනෙන්නේ. එතන ඔයා ඊට පස්සේ යන්නේ නිව්ටල් එකේ. තේරුණාද? right. එහෙමනම් අපි අද කතා කරේ can එක. අපි ඉස්සරහට කතා කරමු මේ can වලින් ප්‍රශ්න අහන ඒ විදි. ඒ නිසා මම හිතනවා ඔයගොල්ලෝ මේක හරියටම ගනි. ඒ ගත්තට පස්සේ තමයි අපිට ඊළඟට මේකෙන් ප්‍රශ්න හදන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න වෙන්නේ. Time is over. Goodbye.